welcome back to my YouTube channel. ඔයාලා මාකට් එකේ තක්කාලි තියෙනවා දැකලා තිබ්බට ඒවා හැදෙන්නේ කොහොමද කියලා දැකලා තියෙනවද? එනවාද යන්න මාත් එක්ක තක්කාලි කටුවක් බලන්න. අපි පොඩි කාලේ ඉඳන් කොටුවකට යද්දී ඇතුළට යන්නේ සෙරෙප්පු දෙක ගලවලා. ඒක අපේ ගොවිතැන්ට ගරු කරන එකක් විදිහට. කොහොම වුණත් ගලවලා යන එක නම් හොඳයි. මොකද ලිස්සලා වැටෙන්න පුළුවන්. හැබැයි ඉතින් තුවාල තියෙනවා නම් ඒවා වහගෙන යන එක තමයි හොඳ. රතු පාට, කොළ පාට, බද්දාලා වගේ ගෙඩි පිරලා තියෙන තක්කාලි ගස් දැක්කම ඔයාලට ආස හිතෙනවා නේද? මේ තක්කාලි ගස් වල පළදාව දවස් දෙකකට සැරයක් නෙලනවා. ඔන්න මේ තියෙන්නේ කරවිල මැස්සක්. මං ඉතින් කරවිල ගෙඩි දෙකකුත් කඩා ගත්තා. තක්කාලි අස්සන්න නෙලනකොට ඉදුණු තක්කාලි බාගෙට ඉදුණු තක්කාලි කඩලා එක තැනකට දාලා ඒවා පෙට්ටි වලට අසරලා මාකට් එකට යවනවා. මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එක රස විඳින්න ඇති කියලා. එහෙනම් ඉතින් subscribe කරන්න, like කරන්න, comment කරන්න අමතක කරන්න එපා. Bye guys.